ආයුබෝවන් ෆුඩ් බයි ෂී YouTube channel එකට වෙනද වගේම ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ කරපිංචා සහ සුදු ලුණු දාලා පොඩි බඩගින්නට ඉක්මනට හදාගන්න පුළුවන් රස ස්නැක් එකක්. මම දැන් මේ විදියට පොඩි බෝල් එකකට මාගරින් ටික එකතු කරගන්නවා. මාගරින් වෙනුවට ඔයාලට පුළුවන් බටර් උනත් භාවිතා කරන්න. මම අද සුදු ලුණු ටික ගොඩක් පොඩියට කපාගෙන තියෙනවා. මේ වෙනුවට ඔයාලට සුදු ලුණු ටික බ්ලෙන්ඩ් කරලා උනත් ගන්න පුළුවන්. ඊට පස්සේ මම ඒ ටිකත් මේකට එකතු කරගෙන පොඩිවට කපා ගනිපු කරපිංචා ටිකත් මේකට එකතු කරගන්නවා. මම දැන් මේකට ලුණු සහ ගම්මිරිස් එකතු කරගන්නවා. ලුණු එකතු කරගද්දී ඔයාලා පරිස්සමින් එකතු කරගන්න. මොකද මාගරින් වලත් ලුණු තියෙන නිසා. ගම්මිරිස් එකතු කරගනිද්දී ඔයාලට සැර එන්න ඕනි කැමති ප්‍රමාණයට ගම්මිරිස් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ටික ඔක්කොම හොඳට මික්ස් කරගන්නවා. මේ විදියට සුදු ලුණු දාලා හදාගනිපු මේ මිශ්‍රණය එයාටයිට් කන්ටේනර් එක දාලා අපිට ෆ්‍රිජ් එකේ දවස් 10ක් 12ක් අතර කාලයක් තියාගෙන පාවිච්චියට ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් සුදු ලුණු පවුඩර් එක උනත් මේ මිශ්‍රණය හදාගන්න පාවිච්චි කරන්න. එහෙම භාවිතා කරොත් මේ මිශ්‍රණය තවත් රස වැඩි වෙනවා. හැබැයි ලුණු දාද්දී ඔයාලා පරිස්සම් වෙන්න ඕනේ. දැන් මම මේ හදාගනිපු මිශ්‍රණය පාන් පෙතිවල ගා ගන්නවා. මේ විදියට අපි හදාගනිපු සුදු ලුණු මාගරින් පේස්ට් එක පාන් පෙතිවල ගාගත්තට පස්සේ අපි ඒ ටික දැන් ටික වෙලාවක් බේක් කරගෙන තමයි හදන්නේ. සෙල්සියස් අංශක 200 උෂ්ණත්වයට මම මේ පාන් පෙති ටික විනාඩි 12ක් විතර බේක් කරගන්නවා. බේක් කරනවා වෙනුවට ඔයාලට පුළුවන් මේක පෑන් එකේ තියලා පෑන් එකට බටර් චුට්ටක් දාලා පෑන් ටෝස්ට් කරලා ගන්නත් පුළුවන්. මම අද මේ ටික බේක් කරගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ටික හොඳට ක්‍රිස්පිවට තියෙනවා බේක් වෙලා දැන්. ඔයාලා මේ තරම් ක්‍රිස්පියට මේ පාන් පෙත්ත කන්න කැමති නැත්නම් ඔයාලට පුළුවන් ඊට වඩා අඩු වෙලාවක් බේක් කරලා උනත් මේක ගන්න. මේ විදියට මිශ්‍රණයක් අපි කලින් ගෙදර හදලා තියාගත්තා නම් එහෙම අපිට පුළුවන් පොඩි බඩගින්නක් ආපු ගමන් ඉක්මනටම මේක හදාගෙන කන්න. අද මම මේ අරන් ආපු ඉක්මනට හදාගන්න පුළුවන් රස ස්නැක් එකටත් ඔයාලා ගොඩක් කැමති වෙන්න ඇති කියලා මම හිතනවා. ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් රෙසිපි එකක් කරන්න එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.